Hey kid, don't ever let them get inside your head. They'll tell you what to do in life instead of everything you know that you could get. Don't let them. Hi යාළුවනේ සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැම කෙනෙක්ම DON Chathu YouTube channel එකෙන් කියන තාත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මම හිතුවා වෙනස්ම වීඩියෝ සීරීස් එකක් ඕගොල්ලන්ට අරන් එන්න. ඉතින් ඔයාලා ඒක දකින්න නැති මම ඊයේ දාපු community post එකේ. ඉතින් ඒ වගේම අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ web developing ගැන. ඉතින් අද අපි විශේෂයෙන්ම web developing කියන්නේ මොකද්ද? ඒ වගේම අපි web developing කරද්දී අපි සාමාන්‍යයෙන් web page එකක් එකතු වෙලානේ web page කිහිපයක් එකතු වෙලා තමයි website එකක් හැදෙන්නේ. ඉතින් අද අපි කතා කරනවා web page එකකට අදාළ basics coding කිහිපයක්. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකන් නැදිලා ඉන්න කියලා මතක් කරනවා. ඒ වගේම channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඉස්සරහට ඔයාලට ඕන videos ගැන comment section එකෙන් comment එකකුත් දාන්න. ඉතින් යාළුවන් අතර වීඩියෝ එක share කරන්න අමතක කරන්නත් එපා. අපි වැඩි කතා නැතුව යමු. මොනවාද මේ HTML codes කියන්නේ මොනවද කියලා බලන්න. They don't wanna see me make it, they don't wanna see me care. Anytime I make some progress, I can see that they compare. I think everyone's against me, maybe something in the right. ඉතින් අපි දැන් බලමු මොනවාද අපි web develop කරද්දී ඕන වෙන අවශ්‍ය වෙන දේවල් මොනවාද කියලා. ඉතින් firstly අපි කතා කරොත් එහෙම අපිට අවශ්‍ය වෙනවා දැන් සාමාන්‍යයෙන් web site එක create කරද්දී coding ලියන්න වෙනවා. ඉතින් මේ ඒක coding ලියන්න අපිට text editor කෙනෙක් ඕන වෙනවා. ඉතින් text editor කෙනෙක් ඕන වෙනවා. එතකොට ඉතින් ඔයාලගේ Windows computer එක තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලා දන්නවා. Windows එකේ තියෙනවා. අපි ගත්තොත් එහෙම notepad කියලා software එකක්. හරිද? මේ තියෙන්නේ software එක. notepad. ඉතින් මේ software එක use කරලා අපිට පුළුවන් normally text edit කරන්න. අපිට මේ HTML write කරන්න. ඒ වගේම ඔයා ටිකක් professional විදියට ගියොත් අපි දැන් මේක ගැන video series එකක් කතා කරනවානේ ගොඩක් ඉස්සරහට. ඉතින් අපි දැනට notepad එකෙන් use කරලා තමයි අපි web page එකේ codings ලියන්නේ. ඉස්සරහට ගියාම අපි කෙලින්ම මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් Sublime Text කියලා software එකක්. ඉතින් මේක professional text editors ලාට තමයි use කරන්නේ. විශේෂයෙන්ම web page designers ලාට තමයි මේ software එක හදලා දෙන්නේ. ඉතින් ඉස්සරහට ගියාම අපිට Sublime Text software එක use කරලා text editing කරන්න පුළුවන්. ඉතින් ඒක අපි ඉස්සරහට බලමු. අපි තමයි beginners ලා නිසා අපි චුට්ටක් web page codings ඉගෙන ගන්න notepad software එක use කරමු. හරි. මම මේ විදියට notepad software එක open කරගන්න. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට කිව්වනේ අපිට web page එක create කරන්න ඕන වෙන basic structure එක ගැන තමයි අද කතා කරන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු පොඩ්ඩක් web page එකට color එකක් දාගන්න හැටි චුට්ටක් ඉස්සරහට ගිහිල්ලා ඒව ගැන කතා කරමු. දැන්ට අපි basic structure එක ගැන කතා කරමු. firstly ඔයාගේ web page එක save කරගන්නවා. save කරන්න මෙහෙමයි. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් file කියලා එකක්. මෙතන file කියන එක click කරලා save as කියන එක click කරන්න. ආයෙ බලන්න. file එක click කරා. මෙතන save as කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ එකක් open වෙනවා. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් .txt කියන file එක විදියට තමයි මේක save වෙන්නේ. මේක අපි backspace කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය location එක select කරන්න. මම desktop එක select කරනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලට මේ web page එකට කැමති නමක් දීලා .html කියලා type කරන්න. මම මේකට chathupa.html කියලා type කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ නම type කරලා .html කියලා type කරා. ඉතින් ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. ඔයා මොන නම දුන්නත් අනිවාර්යයෙන්ම මතක තියාගන්න
.html කියලා ටයිප් කරන්න ඕන. නැත්තම් මේක HTML ෆයිල් එකක් විදිහට සේව් වෙන්නේ නැහැ. හරි. මේක සේව් කරගන්න. හරි ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ඇඩ් වුණා වෙනම icon එකක්. ඒකවල ගත්තොත් එහෙම මම මේක normal විදිහට කියලා ඕපන් කරගන්නවා. අපි දැන් මේක ඕපන් කරලා බලමු. මේ විදිහට ඕපන් වෙනවා. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් ඕපන් වුණාම මේකේ තනිකර ස්පේස් කිසිම දෙයක් නැහැ. හරිද? අපේ වෙබ් පේජ් එකේ කිසිම දෙයක් නැහැ. මොකද අපි තාම මොකද ටයිප් කරපු නැති හින්දා. ක්ලෝස් කරගන්න මේක. හරි. අපේ ටෙක්ස්ට් එඩිටර් එක ගමු. අරගෙන අපේ බේසික් ස්ට්‍රක්චර් එක අපි දැන් ටයිප් කරගන්න යන්නේ. මම පොඩ්ඩක් ස්පේස් එක තියාගෙන එන්ටර් කරගෙන පොඩ්ඩක් මැද්දෙන් වගේ ඔයාලට පේන විදියට මම මේකේ එඩිටිං ස්පීක් කරන්නේ. හරි. මම පොඩ්ඩක් අයින්ට යනවා. මෙතන. හරි. ඉස්සල්ලාම ගත්තොත් එහෙම අපගේ වෙබ් පේජ් එක ක්‍රියේට් කරන්න. එහෙම නැත්නම් ටයිපින් ගත්තොත් එහෙම ඉස්සල්ලාම අපි left arrow එකක් මේ විදිහට ටයිප් කරගන්නවා. ඊට පස්සේ ඉස්සල්ලාම අපි ටයිප් කරන්න ඕන එක තමයි HTML කියලා. හරි. අපි දැන් ටයිප් කරගමු HTML කියලා. මේක ක්ලෝස් කරගන්නවා. ඊට පස්සේ enter එකක් අරන් මේ විදිහට පොඩ්ඩක් මැද්දට ගිහිල්ලා يعني පිළිවෙලක් තියෙනවනේ. මේ නිසා පොඩ්ඩක් මෙහෙම ඇවිල්ලා මේක ක්ලෝස් කරගන්න. දැන් මේ ටැග් එක ඕපන් කරලා තමයි තියෙන්නේ. හරිද? මේ ටැග් එක ඕපන් කරලා තියෙන්නේ. මේ ටැග් එක ක්ලෝස් කරන්න මතක තියාගන්න ඕන අනිවාර්යෙන්ම වෙබ් පේජ් ක්‍රියේට් කරද්දී. හරි. අපි දැන් HTML කියන එක ක්ලෝස් කරගන්න. ක්ලෝස් කරගන්නේ කොහොමද? ක්ලෝස් කරගන්නේ කලින් වගේම arrow එකක් දාලා මේ විදිහේ ස්ලෑෂ් එකක් ටයිප් කරගන්න. ස්ලෑෂ් එකක් ටයිප් කරලා සුපුරුදු විදිහට HTML කියලා ටයිප් කරලා ක්ලෝස් කරගන්න. හරි. මේක තමයි අපගේ වෙබ් පේජ් එකට ඕන බේසික් කියන්නේ මේන්ම කෝඩ් එක. හරි. මම මෙතනින් පොඩි එන්ටර් කිහිපයක් තියාගන්නම්. මොකද අපි ඉස්සරහා වැඩ වලට ඕන වෙන නිසා. හරිද? හරි. ඔන්න ඊළඟ කෝඩ් එක. ඊළඟ කෝඩ් එක මොකද්ද? අපි ඊළඟ කෝඩ් එක තමයි head. head එක මෙහෙමයි ටයිප් කරගන්නේ. කලින් විදිහටම arrow එක head කියලා HEAD close. මෙන්න මෙහෙමයි ටයිප් කරගන්න head. ඊට පස්සේ අපි head tag එක open කරා වගේම close කරන්න මතක තියාගන්නත් ඕන. හරිද? head එක close කරගන්නේ සුපුරුදු විදිහට arrow එක slash head කියලා ටයිප් කරගත්තා close කරා. හරි. ඊට පස්සේ අපිට වැදගත්ම වෙන එක තමයි body. ඉතින් අද අපි body එකට අදාළ tags කිහිපයක් ගැන තමයි කතා කරන්නේ. අර body tag එක type කරගමු. හරි body tag එක type කරගත්තා. body tag එක open කරා වගේම අපි මතක තියාගන්න ඕන මොකද body tag එක close කරන්න. ඊළඟට අදාළ සේරම codings මෙන්න මේ body එක ඇතුළේ තමයි අද අපි type කරන්න ලෑස්ති වෙන්නේ. හරිද? දැන් ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍ය page එක අද අපි basically type කරගන්න ඕන මොනවද කියලා. අපි දැන් බලමු අපේ පළවෙනි code එක මොකක්ද කියලා. මම මේ මැද්දෙන් වගේ type කරගන්නවා. පළවෙනි code එක. ඉතින් අපි ගත්තොත් එහෙම අපේ web page එකට firstly ඕන දේ මොකක්ද? සාමාන්‍යයෙන් අපිට firstly mainly ඕන වෙන්නේ අපේ web page එකට name එක. name එක කියන්නේ පොඩි heading එක. පොඩි මාක් එකක්. ඉතින් ඒ heading එක දාගන්න code එක වල screen එකේ බලා ගන්න පුළුවන්. H1. හරි. H1 එක ගත්තොත් එහෙම H1 එක සුපුරුදු විදිහටම normally මේ විදිහට type කරගන්නවා. මේක close කරනවා. ඊට පස්සේ අපි මේ විදිහට දැන් අපි head එක type කරලා ඒකෙන් enter කරලා තමයි head close කරේ. ඉතින් මේකදී අපි එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට දිගටම මේ විදිහට ඕන දෙයක් type කරගෙන යන්න පුළුවන්. හරිද? හරි. H1 එක මේ tag එක type කරගත්තා. ඊට පස්සේ අපිට තියෙන්නේ අපිට දාලා මාතෘකාව type කරගන්න එක. මම මෙතනින් මගේ channel එකේ නම type කරගන්නම්. හරි. දැන් චතු කියලා type කරගත්තා. ඊට පස්සේ මොකද්ද අපිට මතක තියාගන්න ඕනේ? H1 එක open කරා වගේම close කරන්නත් ඕන. හරිද? ඒක close කරන්නේ arrow/h1 arrow. මේ විදිහට තමයි close කරගන්නේ. හරිද? ඉතින් මේ විදිහට තමයි අපේ web page එකට heading එකක් දාගන්නේ. හරි?
ඉතින් ඔයාලා අමතක කරන්න එපා. දැන් අපි දැන් බලමුකෝ මෙතන මේ DON Chathu කියලා මාතෘකාව වැටිලාද කියලා. ඉතින් ඒක බලන්න කලින් ඔයා අනිවාර්යයෙන්ම මෙතන ෆයිල් ගිහිල්ලා මෙතනින් සේව් කරන්න. සේව් එකේ ෂෝට්කට් එක Control S. හරිද? මේක ෆයිල් ගිහිල්ලා සේව් කරන්න. Control S. හරිද? Control S සේව් කරගන්න. ඊට පස්සේ අපි මේක මිනිමයිස් කරලා අපි බලමු මේක ඕපන් කරලා. හරි මේ විදිහට ඕපන් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපේ ලස්සන DON Chathu කියන heading එක මේ විදිහට වෙලලා තියෙනවා. හරිද? මේ විදිහට type වෙලා තියෙනවා. ඔයාලට screen එකේ දැන් බලා ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම මතක් කරන්න දෙයක් තියෙනවා. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒකත් කියන අතරතුරේ ඔයාලා මේන්න මේකත් අනිවාර්යයෙන්ම මතක තියාගන්න. දැන් ගොඩක් දෙනාට ප්‍රශ්නයක් එන්න පුළුවන්. දැන් මේක type කරද්දී අපිට codings වල මේ simple capital පොඩ්ඩක් ප්‍රශ්නයක් තියෙනවා කියලා. නෑ එහෙම ලොකු ප්‍රශ්නයක් නැහැ. ඔයාලා සාමාන්‍ය simple වලින් type කරනවා නම් හොඳයි capital letters වලට යනවට වඩා. HTML එක ගත්තොත් capital type කරා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒත් අපි normally ගත්තොත් එම් simple වලින් තමයි type කරන්නේ. හරි. දැන් ඔයාලට පොඩි අදහසක් එන්න පුළුවන්. දැන් මාතෘකාව ඔයාලට බලා ගන්න පුළුවන්. අපි type කරාට දැන් මේක show වෙන්නේ පොඩ්ඩක් අපේ web page එකේ edge එකකින් වගේ. ඉතින් edge එකේ තියෙන කැත නිසා ඔයාලට පොඩ අදහසක් වෙන්න පුළුවන් මේ අපේ heading එක පොඩ්ඩක් මැද්දට ගන්න. මොකද කරන්නේ? මැද්දට ගන්න කෝඩ් එකක් තියෙනවා. මේක තමයි center කියලා කියන්නේ. center කෝඩ් එක type කරගන්න මෙහෙම. ඒක අපි වෙනම type කරන්නේ නැහැ. මේ h1 tag එක ඇතුළේම තමයි type කරන්නේ. ඒකට වෙන්නේ ඔයාලා බලා ගන්න පුළුවන් h1 එක open වෙන තැන හරිද? අපේ text point එක තියාගෙන ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ normal විදියට center කියලා type කරගන්නවා. center කියලා type කරගෙන එතනින් මේ h1 එක close වෙන්න පටන් ගන්න තැන ඔයාගේ heading එකේ අන්තිම අකුරෙන් text point එක තියාගෙන අපි center කියන එක close කරගන්නවා. හරිද? මෙන්න මේ විදියට close කරගන්නවා. ඔයාලට ආයෙත් තේරුම් නැත්නම් බලන්න. මෙන්න මේ h1 එක ඉවර වෙන තැනින් අපි center එක දාලා ඔයාගේ heading එක ඉවර වෙන තැනින් center එක close කරනවා. ඔයා ඒ h1 කියන කෝඩ් එකෙන් එළිය center කියලා type කරාට මේ මුකුත් වෙන්නේ නැහැ. ඒ නිසා ඒක වැරදි. ඒ නිසා අනිවාර්යයෙන්ම h1 කියන tag එක ඇතුලේ center කියන මේ කෝඩ් එකට අනිවාර්යයෙන්ම type කරගන්න මතක තියාගන්න. අනිවාර්යයෙන්ම save කරන්න Control S shortcut එක මම use කරනවා. එහෙමත් නැත්නම් file save කියලා save කරගෙන minimize කරගෙන අපි දැන් refresh කරලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් අපගේ heading එක මේ විදිහට screen එකේ center එකට ඇවිල්ලා තියෙනවා. web page එකේ center එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් අපි ගත්තොත් එහෙම ඊළඟට අපිට ඔයාලට තව දවසක් වෙන පුළුවන් ඔයාලට පොඩි paragraph එකක් add කරන්න. ඔයාගේ web page එක paragraph එක. ඔයාගේ web page එකේ ගන්න paragraph එකක් දාගන්න ඕනේ. paragraph එකක් දාගන්න ඒක ලේසි. ඒක කරන්නේ normal විදියට අපේ tag එකක් තියෙනවා. මේකට කෝඩ් එකක් තියෙනවා p කියලා. හරිද? මේ විදිහට මම p කියන tag එක type කරගන්නවා. ඊට පස්සේ අර මේ p එක tag එක ඇතුළේම මේ විදිහට p tag එක close කරගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මේ මැද්දෙන් අපිට පුළුවන් අපේ මේ paragraph එක type කරගන්න. හරි ඉතින් මම type කරගන්නම්. Hey kid, don't ever let them get inside your head. They'll tell you what to do in life instead. paragraph එක type කරගත්තා. ඉතින් මට කැමති විදිහට මේක type කරගන්න පුළුවන්. මම පොඩ්ඩක් මේක type කරගත්තා. ඊට පස්සේ මේක සුපුරුදු පරිදි Control S save කරා. නැත්නම් මෙතන file save කරා. minimize කරගත්තා. refresh කරා. හරිද? ඔන්න ඔයාලා බලා ගන්න පුළුවන් අපේ paragraph එක මෙන්න මේ විදිහට ලස්සනට add වෙලා තියෙනවා. හරි ඉතින් මම මෙතනින් type කරපු පොඩි paragraph එක පොඩි example එකක් විදිහට ඔයාලා කැමති විදිහට ලොකු paragraph එකක් වුණා මේක type කරන්න පුළුවන්. මේ විදිහට type කරලා ඔයාලට බලා ගන්න පුළුවන්.
හරි guys ඉතින් ආදර වීඩියෝ එක ඉවරයි. ඉතින් අද අපි කතා කරා වෙබ් පේජ් ඩෙවලොපින් ගැන. ඉතින් වෙබ් පේජ් එකට අදාළ බේසික් ස්ට්‍රක්චර් එක ගැනත් අපි කතා කරා. ඒ වගේම අපි අද අපේ වෙබ් පේජ් එකට හෙඩින් එකක් සහ ඒ හෙඩින් එක සෙන්ටර් කරන හැටි, ඉමේජ් එකක් දාන හැටි වගේ පොඩ්ඩක් බේසික්ස් දේවල් කතා කරා. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බෙනතුරු ඔයාලා සුබ දවසක්. ඒ වගේම channel එක subscribe කරලා නැති කෙනෙක් නම් දැන්ම subscribe කරලා channel එකට එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ එකට like කරන්න, comment කරන්න. ඒ වගේම වීඩියෝ එක යාළුවෝ අතරේ අනිවාර්යයෙන්ම share කරන්න අමතක කරන්න එපා. ඉතින් ඕගොල්ලන්ට සුබ දවසක්. They don't wanna see me make it, they don't wanna see me care. Anytime I make some progress, I can see that they compare. I think everyone's against me, maybe something in the air. Am I paranoid? I swear a void is forming and they're scared. I walk a straight path, not many can say that. I like to play fast, cross me and there's payback. You better pray that I don't see your face at any place that I go. I know you hate that. I've been doing fine, I'm not wasting any more